අයිබෝවන් සුබසන් දෙයක් නැවතත් බොහෝ වෙදගත් විශේෂ තොරතුරු ටිකක් තමයි අරගෙන ආවේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න. දන්නති යාළුවන්ටත් ෂෙයාර් කරන්න පුළුවන් නම් ලයික් එකක් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න නැතුව ඔබගේ බෙල් බටන් එකත් ඕල් සෙලෙක්ට් කරන්න. එතකොට තමයි මම දාන සියලුම පුවත් ඔබට නොටිෆිකේෂන් හරහා ලැබෙන්නේ. මාව අත්තටම උඩ ගන්නවලු. මම ඊයේ දාපු අර කොල්ලාගේ වීඩියෝ එක අයින් කරන්නලු. නැත්තම් මාව අනිවාර්යෙන් අත්තටම උඩ ගන්නවලු. අබ්දෙන්දකට තම අත්‍යන්තයෙන් තර්ජනය. මොකද්ද කියලා බලමු එකත්. ඒ වගේම බාබා මාමට ඔබව දැන් ඔබව යන්න එපා කියලා කියන බාබා මාමට අරබි භාෂාවෙන් පැහැදිලිව මේ පොදු සමාවෙන් ගිහිල්ලා එන්න පුළුවන් කියන හොඳම වීඩියෝ එකක් පළ කරලා තියෙනවා. ඒකත් වීඩියෝ අවසානයේදී ඇටච් කරලා තියෙනවා බලන්න. විදේශගත වෙලා ඉන්න ශ්‍රී ලාංකිකයන්ට විශේෂ පණිවිඩයක්. ඒ වගේම ලංකාවේ ඉඳලා මෙරටට එන්න පුළුවන්ද? නැවත අපේ ආණ්ඩුවක් පත්තුණු තලුත ආණ්ඩුවක් අපි යන්න දෙයිද? විශේෂයෙන්ම මෙන්න මේ නැරියගේ ආණ්ඩුව පොහොට්ටුවේ මීළඟ මුදල් සහ ආර්ථික අමාත්‍ය විදිහට මෙන්න මේ මිනිස්යාව පත් කරන්න ඕනේ කියලා එකෙනෙක් කියලා තියෙනවා. ඒකෙන් විශේෂයෙන්ම මෙන්න මේ තඩි නරිය, නාකි නරිය අපිව ගොනාට අන්දලා ඉවර වෙලා දැන් බූරුවාට අන්දනවා. බූරුවා දන්නව නේද? බූරුවා. බූරුවාට අන්දනවා අපි. අපි මේ විදේශගත වෙන්න යන සියලු දෙනාටම හොඳම කතාවක් තියෙනවා. මෙන්න මේක පොඩ්ඩක් අහන්න. මේ මෝඩයාගේ දේශීය ප්‍රේෂණ එන්න නම් අපි අනිවාර්යයෙන්ම අපේ රටේ ඉන්න සම්පත් අපේ ශ්‍රමිකයෝ පිටරටට යවන්නම ඕන ඩොලර් කියන නම්. එතකොට අපි එහෙම යවන්න සැලැස්මක් හදලා තරුණ තරුණියෝ පාස්පෝර්ට් එක ගන්න පොලිමේ ඉන්නකොට ඒකත් වීඩියෝ කරලා අරගෙන ෆොටෝ අරගෙන තරුණ තරුණියෝ රට දාලා යනවා කියන මානසිකත්වය වෙනස් කරන තරම් අඳබාල තත්වයකට පත්තුණු නායකයෝ තමයි අද ජනාධිපතිවරණය සඳහා ඉල්ලන්නේ ඉදිරිපත් වෙලා තියෙන්නේ. එහෙම බලනකොට අපේ සැලැස්ම තිබුණේ පුළුවන් තරම් ශ්‍රමිකයෝ පිටරටට යවන්න ඕන, ඒ පිටරට ගිහිල්ලා ඒකතු කරන ඩොලර් ලංකාවට ප්‍රේෂණ වශයෙන් එවන්න ඕන. එහෙම එව්වොත් තමයි ලංකාවේ ඩොලර් ප්‍රශ්න විසඳන්න පුළුවන්. මේලා යාරුඩා, how do I tell you? ඔබතුමින්ලාගේ ඔබතුමාන්ලාගේ හොඳ කමෙන්ට් ටිකක් මමත් බලාපොරොත්තු වෙනවා මේ මෝඩ හරකට. ඉතින් බලන්න දෙන්න පොහොටුවට ඡන්ද නැවතත් මෙහෙනම් ටිකට් එකක් දාගෙන ගිහිල්ලා දීපල්ලාකෝ ඡන්ද පොහොටුවට. යන්න පුළුවන් ලංකාවේ ඉඳන් විදේශගත වෙන්න යන්න පුළුවන්. ඇයි එක්කෙනෙක්වත් යන්නේ? බඩේ ඉන්න පුංචි දරුවත් ඒවයි මුන්. එක්කෙනෙක්වත් අතහරින්නේ නැහැ. මොකද රටේ මේ ණය බේරගන්න මුන්ගේ අම්මා තාත්තා හම්බ කරපු තියපු ඒවා ඔක්කොම අපි විනාශ කරා. ඒ හින්දා උන්ගේ ඒ වෙච්ච අසාධාරණයට අපි ගිහිල්ලා උන්ගේ ණය බේරන්න ඕනේ. උන් සුපභෝග සැප ජීවිතයක් විඳින්න උන්ගේ දරුවන් විදේශගත වෙලා විදේශ රටවල් වල ගිහිල්ලා උගත්කම් ලබා ගන්න, අපේ දරුවන් ගිහිල්ලා විදේශගත වෙලා වලම්පිඟන් හොදලා කක්කුස හොදලා රියදුරෙක් විදියට ඉන්න ඕනේ. කොහොමද කතා? ඔන්න බලන්න, ඔන්න අහගන්න. යන්න පුළුවන්, යන්න පුළුවන්. ඕන කෙනෙකුට යන්න පුළුවන්. වයස අවුරුදු 18 නෙමෙයි, දැන් දවස් ඉස්සරහට වයස අවුරුදු 10න් පිටරට යන්න පුළුවන් කියයි. බඩදරු අම්මෙකුටත් යන්න කියයි. බබා හම්බෙනකොට ඇවිල්ලා මෙහෙන් ආයි බාර දීලා ළමයාව නැවත යන්න කියයි. ඔයි වාගේ තිරිසන්ව ළඟ තමයි අපි ජීවත් වෙන්න යන්නේ තවත් ඉස්සරහට. තවත් මේ විදියටම මේ වාගේ උන්ට ඡන්ද දීලා මේ රට නැවතත් උන්ට බාර දුන්නා නම් ලංකාවේ ආක්‍රමණය වෙන රටවල් වල ඉඳන් නෙමෙයි මෙන්න මේ පාලකයන්ගේ අතෙන් තමයි. අපි ඔක්කොම යනවා අපිට රටට. අන්තිමට දෙවියන් වහන්සේ ආරක්ෂා කරන්න ඕනේ අපේ රටව. අන්තිමට පහුගිය කාලේ අර රජුන්ගේ කාලේ ගිහිල්ලා අපි ආහාරයට පිඟන් එකක් අරගෙන පොලිමේ ඉන්නව නේද? අර අපි චිත්‍රපටවල නම් දැකලා තියෙනවනේ පොලිමේ ආහාර එක වේල ආහාරයට වැඩ කරලා ඉවර වෙලා පොලිමේ ඉන්නේ. හාල් ටිකක් ගන්න, කෑම ටිකක් ගන්න. ඔන්න ওই විදියට අපි ඔපත් කරයි මෙන්න මේ පාලකයන්. කරුණා කරලා මතක තියාගන්න ඉස්සරහට එන ඡන්දේ හොඳ කෙනෙකුට දෙන්න කියලා. ඔයාලා දුන්නේ නැතත් ඔයාගේ ගෙදර ඉන්න කට්ටියට කියන්න, විදේශගත වෙලා ඉන්න අය. ඒ වගේම මෙන්න පහත් බජියෝ, ඊයේ මට මෙසේජ් එකක් එනවා. ආ සර්පන්, මම මේ අබ්දෙන්දකට අමාත්‍යංශේ ඉඳන් කතා කරන්නේ. මේ අර කොල්ලාගේ වීඩියෝ එක අනිවාර්යෙන්ම අයින් කරන්න ඕනේ. ඒ කොල්ලා යාළු වෙලා ඉඳලා ඒ කෙල්ලා දාලා ගියා. ඒ හින්දා තමයි ඒක ජීවිතේ නැති කරගත්තේ. දැන් මේ වීඩියෝ දාලා තිනවා එයාගේ අම්මා පීඩනයටපත් වෙයි. ওই වීඩියෝ දැකලා ওই වීඩියෝ අයින් කරන්න ඕනේ ඉක්මනින්ම. ඒ වීඩියෝ එක ඔයාලට දාන්න බෑ. කවුද එහෙම දාන්න දුන්නේ ඔයාලට? එහෙම දාන්න බෑ කිව්වා. මොන වීඩියෝද කියලා ඉස්සෙල්ලා කියන්නකෝ කිව්වම මෙන්න මේ අර ඊයේ කොල්ලාගෙන සාදල අබ්දල්ලා රුසිද්දියගෙන දාලා තිබුණානේ ওই වීඩියෝ අයින් කරන්නලු.
ඉතින් අභ්‍යන්තරකටත් අමාත්‍යාංශය කිව්වම ඉතින් මමත් බැලුවා මොකද්ද මේ නිලධාරියා කවුද මේ Facebook Messenger එකේ ඉන්නේ නිලධාරියා කවුද මේ කියලා මං ගිහින් ප්‍රොෆයිල් එක බැලුවාම නිලධාරයා ගැන කිසිදු තොරතුරක් නැහැ. ඉතින් ඊට පස්සේ හරියට හොයලා බලනකොට ඉතින් නිලධාරියෙක් විදියට කවුරු හරි කෙනෙක් ඇවිල්ලා තිනවා මං හිතන විදියට මෙයාත් දන්නේ මුලකරුවා. මෙයා තමයි මිනිමරුවා කියලා නම් මට දැන් සැක හිතෙනවා. දැන් මම මේ ගැන සම්පූර්ණ විස්තර මම මෙයාගේ Facebook detail සම්පූර්ණ link ඔක්කොම මම සයිබර් අපරාධ පරීක්ෂණයට මම යවලා තියෙනවා. ඒ වගේම අද සවස මේ වීඩියෝ දානකම් මං ඉන්නේ මේ වීඩියෝ ප්‍රවෘත්ති ඉවර වුණාම මම අනිවාර්යෙන් මගේ පොලිස් ස්ථානයට ගිහිලා මගේ ප්‍රදේශයේ තියෙන පොලිස් ස්ථානයට ගිහිලත් මම මෙයාගේ link මෙයාගේ සම්පූර්ණ details දීලා මම පැමිණිල්ලක් යොමු කරනවා. මොකද මෙන්න මෙයා අභ්‍යන්තරකට අමාත්‍යාංශය කියලා මට ඇවිල්ලා කතා කරා. මගේ වීඩියෝ සයින් කරන්න කිව්වා. එතකොට ඇත්තටම අභ්‍යන්තරකට අමාත්‍යාංශෙන්ද කියලා අනිවාර්යෙන් බලන්න ඕනේ. ඒ වගේම කවුරු ආවත් ඇත්ත සිද්ධිය මරලා ඉල්ලලා තියෙන්නේ කියන එක තමයි. මාව දෙකට කපලා තුනට කොටලා දැම්මත් මම කියන්නේ ඒකමයි. ඒකොල්ලව මරලා ඉල්ලලා තියෙන්නේ. ඒක අනිවාර්යයි. දැන් මේක මෙයාගේ අම්මා දැකලා අඬනවා එයා පීඩනයටපත් වෙනවා කියන්නේ අපි එයාට අසාධාරණයක්ද කරලා තියෙන්නේ. ඒකොල්ලාට විවේචනය කරලාද තියෙන්නේ. ඒකොල්ලාගේ අසාධාරණයට සාධාරණයක් ඉල්ලලා තියෙන්නේ. ඒ වගේම මේ පිළිබඳව කවුරු හරි මෙදිහත් වෙලා ඉක්මනින්ම තානාපති කාර්යාලයත් එක්කම මෙයාගේ පවුලේ අය කවුරු හරි එකතු වෙලා අනිවාර්යෙන් මේ ප්‍රශ්නය ගැන අනිවාර්යෙන් විමර්ශනය කරන්න ඕනේ, වැඩි විස්තර කරන්න ඕනේ. මොකද්ද මේ ප්‍රශ්නේ, මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා. ඒ වගේම ඕනෑම කෙනෙකුට මම කියන්නේ මාව බය කරන්න නම් උත්සාහ කරන්න එපා. ඔයා තමයි අන්තිමට බය වෙලා යන්නේ. මොකද මම බය නැහැ. මරුණා නම් එකපාරයි මැරෙන්නේ. මට දැන් ආවත් සතුටෙන් ඒක බාර ගන්නවා. කවදාවත් කොන්ද නැමෙන්නේ නැහැ. කොන්ද කෙලින් තියාගෙනමයි කතා කරන්නේ. ඕනෑම කෙනෙකුට ඕනෑම රටක අද මෙහෙ හිටියත් හරි ලංකාවේ හිටියත් හරි එකම කතා එකම මාර්ගය තමයි. කාටවත් බය වෙන්නේ නැහැ මම. කාගෙන්වත් සල්ලි කඩාගෙන කාලත් නැහැ. කාගෙන්වත් අතේ බලාපොරොත්තු වෙමම ජීවත් වෙන්නෙත් නැහැ. මට පුළුවන් විදියට මං හම්බ කරගෙන ජීවත් වෙනවා. මට පුළුවන් විදියට අපේ මිනිසුන්ට හොඳ දේ නරක දේ කියලා දෙනවා. මං වැරදිකාරයෙක් නෙවෙයි. මේක කොහේ ගියත් ඕන තැනක මට කියන්නත් පුළුවන්. මට කියන තරම් ශක්තිය ධෛර්යය තියෙනවා. ඒ වගේම හොඳ මිනිසුන්ගේ ආදරය ආශිර්වාදේ තියෙනවා. ඒ ඇති මට. මං කවදාවත් එක එක බය කරන උන්ට නැමෙන්නෙත් නැ බය වෙන්නෙත් නැ. මට තියෙන එකම බය මම හරියටම හොඳට කාටවත් කරදරයක් නැතුව හානියක් නැතුව හොඳ මිනිසෙක් විදියට මේ රටේ මේ ලෝවේ ජීවත් වෙලා යන්න ඕනේ එච්චරයි. ඒ වගේම දෙවියන් වහන්සේට විතරයි බය වෙන්නේ. වෙන කවුරුවත් නැ මාව බය කරන්න. පාරේ යන වාහනේ සද්ද, ඒ වගේම AC වැඩ කරුත් ඒ සද්ද, වාහනේ සද්ද ඒවා එහෙනවා කියලා ඔක්කොම වහගෙන ජනලුත් වහගෙන දාඩිය පෙරාගෙන නිවුස් දාන්නේ මම. කරගෙන පුටුවේ AC කාමරේ ඉඳලා වීඩියෝ දාන කෙනෙක් නෙවෙයි. මතක තියාගන්න සියලු දෙනාම. ඒ වගේම හිටපු අමාත්‍යවරුන් කීප දෙනෙක් නැවතත් අත්තරුන්ට හේතුව කුවේට රජතුමාගේ නිවේදනයට ප්‍රතික්ෂේප කරන ඕනෑම කෙනෙක් මේ දවස්වල අත්තරුන්ට ගන්නවා. ඒ වගේම හිටපු අමාත්‍යවරුන් විතරක් නෙමෙයි සමහර සමාජ සේවකයන්ුත් අත්තරුන්ට අරගෙන තියෙනවා. විශේෂයෙන්ම රජතුමාගේ නිවේදනයට අපහාස කරපු පුද්ගලයන්. ඊජිප්තු ජාතික වෛද්‍යවරයෙක් අත්තරුන්ට කුවේට ජාතිකයෙකුගේ ගමන් බලපත්‍ර සහ හඳුනුම් පත අරගෙන මෙරටට හොර රහසෙන් ඇතුල් වෙන්න උත්සාහ කරන අවස්ථාවේදී තමයි ඒව අත්තරුන්ට අරගෙන තියෙනවා. වසර පහක සිර දඬුවමක් නියම කරලා තියෙනවා අපරාධ අධිකරණය විසින්. විශේෂයෙන්ම පුළුවන් තරම් පරිස්සමෙන් ලංකාවට ගිහිල්ලත් වෙන කාගේ හරි පාස්පෝර්ට් එක හරහා මෙරටට එන්න නම් උත්සාහ කරන්න එපා. ඒක ලොකුම වැරද්දක්, ලොකුම දඬුවමකට මුහුණ දෙන්න සිද්ධ වෙයි. ඒ වගේම කුවෙට් ගුවන්තොටුපලේදී සිද්ධියක්. ඊජිප්තු ජාතිකෙක් තව ඊජිප්තු ජාතිකයෙක් එක්ක ආරවුලක්. ඒ ප්‍රශ්නය විසඳන්න ගිය ආරක්ෂක නිලධාරියෙක්ගේ අවස්ථාවේදී එයාගේ ආයුධය අරගෙන වැඩි තැබීමට සූදානම් උත්සාහ කරපු පුද්ගලයාව අත්තරමට අරගෙන තියෙනවා ඊජිප්තු ජාතිකයෙක්ව. ගුවන්තොටුපලේදී හෝ වෙන කොහෙවත් ආරවුලකට සහභාගී වෙන්න එපා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවනේ නීතිමය පියවර තියෙනවා මේ රටේ. ඔබට කෙලින්ම ගිහිල්ලා නිලධාරියෙක් හම්බ වෙලා හෝ නැත්නම් නීතිමය ආයතන වලට ගිහිල්ලා ඔබගේ ප්‍රශ්න විසඳන්න බලන්න. රණ්ඩු වෙන්න ගහ ගන්න නම් යන්න එපා. විශේෂ දැන්වීමක් වාණිජ හා කර්මාන්තර අමාත්‍යාංශයේ විසින්. වාණිජ හා කර්මාන්තර අමාත්‍යාංශයේ මුද්‍රයක් තියෙනවා, ස්ටැම්ප් එකක්. ඒ වගේම ව්‍යාපාර ස්ථාන වල ස්ටැම්ප් එකක්. ඔබ දන්නවද සාමාන්‍යයෙන් මේක ලංකාවේදී ගොඩාක් තැන්වල සිද්ධ වෙනවා. මොකද කඩේකට ගිහිල්ලා මේ මම මේ ඔයාලගේ කඩෙන් බඩු වර්ගයක් ගත්තා කියලා මට බිලක් දෙන්න පුළුවන්ද? නැත්නම් එම්ටි බිලක් දෙන්න පුළුවන්ද? එහෙම ඉල්ලනව නේද? නමුත් මේක මෙහෙත් සිද්ධ වෙනවා. මොකද සමහර විලාවට අර කොටේෂන් ඒවා නැත්නම් සල්ලි ටිකක් ගෙන්වා ගන්න අපි මෙන්න මේ අහවල් තැන මෙන්න මේ වගේ දේවල් මිලදී ගත්තා කියලා බොරුවට බිලක් දෙනවා.
ඒක වාණිජා කර්මාන්ත්‍ර අමාත්‍යාංශයෙන් නිකුත් කරපු ස්ටෑම්ප් එකක් තියෙනවා. එක එක ව්‍යාපාර ස්ථානවලට එයාලගේ නාමෙන් මේ ස්ටෑම්ප් එක පාවිච්චි කරනවා. ඒක පාවිච්චි කරන්න වැරදි. එහෙම පාවිච්චි කරලා අහුනොත් වසර 3 දක්වා සිරදඬුවම් තියෙනවා. ඉහළ දඩයක් නියම වෙයි ව්‍යාපාර ස්ථානවල. ඒ වගේම තමයි තව විශේෂ සිද්ධියක්. මොකද මේ රටේ වාණිජ හා කර්මාන්තර අමාත්‍යාංශයට අදාළ නොවන බඩු. සාමාන්‍යයෙන් මම ඔයාලට තේරෙන විදිහට කියන්නම්. දැන් මේ රටේ දැන් මම බකාලා එකක් තියාගෙන ඉන්නවා. මං ගාව බකාලා එකක් තියෙනවා. මම මොකද කරන්නේ? ලංකාවේ නම් එන අයගෙන් අච්චාරු ටිකක් නැත්තම් මේ පස්පංගු ටිකක් වෙන මොන හරි දෙයක් මේ බෙහෙත් ಜಾති එහෙම නැත්තම් ආහාර ಜಾති කරවල මස් මාළු වේලපු ඒවා මේවා මේ රටට ගෙන්වාගෙන මගේ බකාලා එකේ කඩේ තියාගෙන ඒක විකුණනවා. නමුත් එහෙම විකුණන්න බෑ. මොකද ඒක ලියාපදිංචි කරලා තියෙන්න ඕනේ මේ රටේ සෞඛ්‍ය ආහාර හා පෝෂණ සෞඛ්‍ය අමාත්‍යාංශයට. ඒ වගේම තවත් ඒක හරියටම මම මේ රටේ නීති අනුකූල රෙගුලාසි වලට ඇතුළත් කරලා තියෙන්න ඕනේ. ඒකට මිලක් මේ රටෙන් අය කරලා තියෙන්න ඕනේ. මෙන්න මේ මිල තමයි විකුණන්න පුළුවන් කියලා වාණිජ හා කර්මාන්තර අමාත්‍යාංශය නිකුත් කරලා තියෙන්න ඕනේ. එහෙම නැතුව නීති අනුකූල නොවන කිසි දෙයක් මේ රටේ විකුණන්න බෑ. දැන් බොහෝ දෙනෙක් අර TikTok කරලා දැන් live දාගෙන දැන් business කරනවානේ. මෙන්න මෙනික බලන්න t-shirt කියලා ඔන්න ওই වගේ දේවල් ප්‍රශ්න අහුනොත් ඉවරයි. කවුරුවත් පාව දෙන්නේ නැති නිසා දැන් මම වුණත් පෞගි කාලේ ගොඩාක් දැකලා තියෙනවා. ඉතින් අපි නම් මිනිසුන්ව වටන්න කවදාවත් උත්සාහ කරන්නේ නැහැ නේ. කවුරු හරි කොයි පැත්තෙන් හරි හොඳ විදියට කාටවත් වංචාව කරන්න නැතුව හම්බ කරගෙන ගියා නම් ඒ ඇති. නමුත් එහෙම කවුරු හරි ඔන්ලයින් හරහා වංචාව කරනවා නම් එයාලවත් වාණිජ හා කර්මාන්තර අමාත්‍යාංශයට කෙලින්ම දෙනවත් කරන්න පුළුවන්. ඔන්ලයින් ඩීටේල්ස් පවා සීල් දෙම දුන්නා නම් ෂණිකව අත්තඩංගුව ඕඩර් කරලාම ගෙනල්ලා අත්තඩංගුවට ගන්නවා පරිස්සමෙන්. ඒ වගේම තමයි අභ්‍යන්තරකරතු අමාත්‍යාංශයේ MOI ඇප්ලිකේෂන් හඳුන්වා දීලා තියෙනවා. මේ විශේෂයෙන්ම ඔබ දන්නවා දැන් අපි බොහෝ දෙනෙක් මේක විශේෂයෙන්ම අකාමත් තියෙන අයට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට තව කෙනෙකුගේ ඩීටේල්ස් ටික ඒකේ බලා ගන්න පුළුවන්. නමුත් ඔයා අනිවාර්යෙන් ඔයාගේ තොරතුරු ටික ඇතුළත් කරන්න ඕනේ. ඔතෙන්ටිෆිකේට් සයින්, ඒ වගේම ඔබගේ මොබයිල් ID විවෘත වෙන්න ඕනේ. ඒකේ ඔබගේ සියලුම සම්පූර්ණ වැඩකටයුතු ටික අර සෙල් ඇප්ලිකේෂන් විවෘත කරන්න කරපු විදිහටම ඒක ඔතෙන්ටිෆිකේට් සයින් ඔක්කොම ඉවර කරලා තියෙන්න ඕනේ. එතකොට MOI ඇප්ලිකේෂන් එක ඔයාට පුළුවන් Play Store එකේ ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න නැත්නම් Apple Store එකෙන් ඩවුන්ලෝඩ් කරගෙන ඒකේ ගිහිල්ලා පළවෙනින්ම ඒක විවෘත වෙනකොට ඔයාගේ සිවිල් ID අංකය ඉස්සරහාම හඳුනුම්පත් ID දුන්න ගමන්ම මොබයිල් ID එකට ඔයාට notification එකක් එනවා. ඒක enable කරන්න ඕනේ, okay කරන්න ඕනේ. ඊට පස්සේ මෙහෙන් ඔයාගේ passport එක ඇතුළත් කරගෙන password එක ඊට පස්සේ කෙලින්ම MOI එකට ඇවිල්ලා ඔයාට login details එකක් එනවා. ඔයාගේ login details එක ඇතුළත් කරලා login වෙන්න. ඊට පස්සේ එතනින් ඔයාට ඇතුළ ගියාම ඔයාගේ ඉතුරු වැඩකටයුතු ටික එතන ප්‍රශ්න තියෙනවද, නඩු තියෙනවද, ඒ වගේ මම්නුසාපර තියෙනවද, දඩේ තියෙනවද, මේ වගේ සියලු දේම ඔබට බලා ගන්න පුළුවන් MOI ඇප්ලිකේෂන් හරහා. ඒ වගේම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් පුද්ගලයන් 3 දෙනෙක් අත්අඩංගුවට සිරියානු ජාතිකයන් මාස්ටර් ප්ලෑන් 500,000 දිනාර් මිලියන භාගයක් කුවේට් රටේ ජාතිකෙක් වසර මේ වයස අවුරුදු 70 කුවේට් ජාතිකයෙක්ගෙන් සොරකම් කරගෙන තියෙනවා. මෙන්න මේ පුද්ගලයන් පළමු වරට ට්‍රයි කරලා තියෙනවා. ඒ ට්‍රයි එකෙන් උත්සාහ කරලා කොහොම හරි දිනාගෙන තියෙනවා. නමුත් වැඩන්නේ ඒ දිනා ගැනීම අන්තිමට අභ්‍යන්තරකරතු අමාත්‍යාංශයෙන් අත්තරමුඩ ගැනීම වුණා. මෙන්න උදේ තමයි මම දෙනුවත් කරා. මෙන්න මේ වගේ නීති උල්ලංඝනය කරන්නන්ට දිනාර 500 දක්වා දඩේ, වගේම වාහනේ අනිත් රටවල් වගේ මෙහෙ තලලා දානවා කියලා. ඔවුන් බලන්න. ඔවුන් බලන්න උදේ වෙච්ච සිද්ධියක් මේක. නීතිය අපිට තමයි තදයි. විදේශිකයන් පරිස්සම් වෙන්න. මම උදේ දාපු පොත්ටි ගිහිල්ලා බැලුවේ නැත්තම් රියදුරන් ගිහිල්ලා බලන්න. පුදුමයටපත්ේ නීතිය ගැන. ඒ වගේම මෙන්න ෆරුවානි ආණ්ඩුකාර ප්‍රදේශ අර්ධියා ප්‍රදේශවල විශේෂ වැටලීමක් ආරම්භ වෙලා තියෙනවා. ඔබ දන්නවා විශේෂයෙන්ම මාර්ගවල තියෙන තත්ත්වය ගැන නිරන්තරයෙන්ම අපිට පීඩණයකට තමයි පත් වෙන්න වෙලා තියෙන්නේ. ඒ නිසා පුළුවන් තරම් පරිස්සමෙන් රියදුරන් සීල් දෙනාම තවත් ඉස්සරහට ඉක්මනින්ම වැඩේ ක්‍රියාත්මක වෙයි රජතුමාගේ මෙදිහත් වීම නිසා. ඒ වගේම හැම නිර්තරම මතක් කරනවා බුජර්රා කියන මේ මහත්තයා. එයා තමයි ගොඩාක් සමාජ සේවල් මේ රටේ ඇතුළේ කරන්නේ. මාර්ගවල හදන පවා සියලු වැඩවල වලටම එතුමාටත් ගෞරවය කරලා තිනවා අල් මෂාන් කණ්ඩායම විසින්. اول شيء انا حاب اشكر اسره المشعان خاصه العم بدر المشعان
على التكريم عم البد عم بدل مشعار متابع لي وقرر انه يكلمني وقال لي ابو جراح ابيك تي عندي ليل بيت وابي اكرمك. انا حبيت اقول لك تكريمك هذا بالنسبه لنا وبالنسبه حق فريق ابو جراح يغير دعم معنوي وطاقه ايجابيه وبنزين ايجابي لنا ان نستمر وان اللي قاعد نسويه صح. يعطيك الف عافيه على التكريم هذا. هذا شيء بسيط وتسال اكثر. هذا تقدير لجهودك الطيبه. انت فخر لكل الكويت بصراحه. يا حبيبي تسلم. فخر لنا احنا كاسم شعان نكرمك شيء بسيط يا تستاهل اكثر وحلو وعطر. هذا شيء تكمله له. هذا اللي احنا نبي ان تكون انت راضي تستمر. احنا راضيين ومستمرين لما نخلي الكويت احلى ديره مو بس بالخليج بالعالم ان شاء الله. باذن الله. يا حبيبي مشكورين ما قصرت. පළමුවෙන්ම නැවතත් ස්තුතිවන්ත වෙනවා කුවේට් ඇමීර් සුමුල් ඇමීර් ෂේඛ් මිෂාල් අහමද් අල් ජාබ්‍රෝ සබහ් අල්ලා යතික ලාෆි අල්ලා යතවල් උමර් මෂ්කූර් මාත් ගැස්සර් වසරත් දාකලයා වසරත් දිෆා ෂේඛ් ෆහදි යූසුෆ් සාවද් අල් සබහ් මෂ්කූර් මාත් ගැස්සර් අල්ලා යතවල් උමර් අල්ලා යතික ලාෆි විශේෂයෙන්ම අපිට මේ පොදු සමාව කාලයේ ලබා දුන්නා මේ වෙන විට බොහෝ දෙනෙක් මේකෙන් ප්‍රයෝජනය ගත්තා නමුත් මේ දවස්වල වැටලීමක් සිදු වෙන්නේ ඇයි කියන ප්‍රශ්නේ තාමත් බොහෝ දෙනෙක් ගාව තියෙනවා. වැටලීමක් සිදු වෙන්නේ මේ රටේ කසිප්පු පෙරන්නන්ටයි, කසිප්පු ව්‍යාපාරිකයන්ටයි, මේ මද්ද්‍රව්‍ය ව්‍යාපාරිකයන්ටයි, එවැගේම කාන්තාවන්, පන්නනුන්, එවැගේම ගණිකා වෘත්තිය, එවැගේම මිනිසුන්ට අනිවාර්යෙන් වැටලීමක් තියෙයි. මේ රටේ පොදු සමාදුන්නා කියන්නේ අකමැති අයට. අනිත් මේ නීති විරෝධී නීති කඩ කරන්නන්ට පොදු සමාවක් අදාළ නැහැ. උන්ව අත්තරමකට ගන්ද අනිවාර්යෙන් වැටලීමක් සිදු කරනවා. නමුත් වයිට් පාස්පෝර්ට් එක අරගෙන එළිය යනකොට යන්න. නමුත් ඒත් සමහර වෙලාවට අපේ කර්මය කියන්න බෑ. එහෙමත් අත්තරමකට ගරන් තියෙනවා මේ දවස්වල සමහර දෙනෙක්ව. ඒත් අපි වැරද්දක් කරලා තිබුණොත් පමණයි. නිවැරදිව එක්කෙනෙක්ව නිකන් ඇදගෙන යන්න නැහැ පොලිසියෙන්. ඒ වගේම කාදින් වීසා හරහා එළිය වැඩ කරන අය ඔයාලා පරිස්සම් වෙන්න. අකමැති අය නම් කොහොමවත් ලංකාවට යනවනේ. යාලට පාඩුවක් නැහැ. නමුත් ඔබට හොඳ පාඩුවක් තියෙයි. ළඟදිම තමයි අකාම හදලා ඉන්නවා නම් දිනා 600 300ක් ඒ ශනිකව ඉවර වෙලා යයි. පරිස්සමෙන්. ඒ වගේම මෙන්න මාමා බාබා කියනවද නෑ නෑ යන්න එපා. ප්‍රශ්න ඔයාට ගිහිත් එන්න බෑ. එහෙම තියෙනවා මෙහෙම තියෙනවා කියලා එක එක කතාව කියලා ඔයා කොහොමවත් හිර කරලා තියාගෙන ඉන්න බලනවනේ. එතකොට ඔයාට කියන්න තේරෙන්නේ නෑනේ කොහොමද මේ අරාබි වලින් කියන්නේ මේ පොදු සමාව ගැන පෑදලි කරන්න ගිහින් එන්න පුළුවන් මෙතන දැන් මේ අවස්ථාව රජෙන් දීලා තියෙනවා කියලා කොහොමද පෑදලි කරන්න කියලා මෙන්න අල්ලා ඇති ජිලාෆි අල්ලා ඉතවල මරිච් මෂ්කූරා මත් ගැස්සර් මේ මාම සම්පූර්ණයෙන්ම පෑදලි කරලා තියෙනවා මෙන්න මේ වීඩියෝ එක පුළුවන් නම් පෙන්වන්න ඒ ආයතයි السلام عليكم كيف حالكم انا اليوم موجوده في الاداره العامه لشؤون الاقامات بالضجيج مبادره جديده وبشره ساره يا جماعه كل اللي مخالف الاقامه امورك الحين صارت جدا سهلات وفي خلال مده محدوده حمله جديده اطلقتها وزاره الداخليه بدوله الكويت الحبيبه شنو اسم الحمله بادر والله يا جماعه فرصه ذهبيه وانت قاعد بالكويت بغير صفه قانونيه مخالف تاشيره مخالف اقامه التحاق بعائل ماده 18 حتى الخدم الحين صار كل شيء سهالات زي مصقر رح اقول لكم شلون حملة بادر اللي اطلقتها وزارة الداخلية بدولة الكويت الحبيبة شنو تنص عليه حملة بادر من الحين حتى تاريخ 17/6/2024 وطبعا دايما دولة الكويت تبادر بالخير متغيب عليك غرامة انت بتحول اقامتك عندك مشاكل باقامتك حتى لو عليك القاء قبض طبعا القاء قبض في ثلاث حالات كان تغيب غرامات مشكلة في الاقامة تقدر تروح بكل اريحية اي جهة خاصة بشؤون الاقامات ورح يخلص موضوعك بمنتهى الاريحية تدفع الغرامة اللي عليك حتى لو عندك كفيل جديد انت بتحول عليه تاخذ معك وتحول طبقا للشروط والضوابط حتى لو عندك خدامة لا تقعد خدامة عندك بالبيت منحاشة دل وضع الخدم والعاملين بالكويت انت بتحول اقامتها متلعوز ما بي اروح ورد ما بي لويا ما بي لا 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 تاخذ الخدامه وتاخذ الكفيل الجديد والقديم وتروحون واموركم تخلص سهالات
مادة 18 طبعا لازم تروحون قبل ما تعدلون وضعكم تروحون الشؤون الأول تخلصوا إجراءات إذن العمل، عقب تروحون إدارة الإقامة ويتشال البلوك وتخلصون أموركم وتدفعون الغرامة. حملة بادر، حملة يعني بادرت فيها دولة الكويت، هي ديرة الخير دايما تبادر بالخير. الحملة تساعدكم كلكم انكم تعدلون وضعكم بدولة الكويت، قعدوا بصفة قانونية احسن. الحملة هذه في صالح ناس كتير. طيب يا مصقر انا ما عنديش فلوس ادفع الغرامة وعايز اسافر، بس في نفس الوقت انا خايفة اسافر ما ارجعش تاني، احجز تذكرتك وتوكل على الله وما تدفعش الغرامة، الغرامة الخاصة بشؤون الإقامات فقط، أي شيء ثاني ما لنا شغل فيه. قص تذكرتك وتوكل على الله وتقدر ترد الكويت مرة ثانية بكل أريحية طبقا للشروط والضوابط. عدل وضعك وبادر. أحيلي واحد يقول لي أنا جوازي مغضى الكفيل، أنا جوازي منتهي الصلاحية، ما أقدر أسافر، ما أقدر أجدد. لا لا تحاتي، حملة بادر تخدم هذه الأمور. بعد شنو؟ تقدر تروح السفارة التابعة ليك وتطلع وثيقة سفر، أوكي؟ تأخذ الوثيقة وتروح بها إدارة الإقامات الموجودة يا إما في الفروانية أو مبارك الكبير الفترة المسائية من 3-8 مساء، إنزين؟ وتروح تختم الوثيقة هذه اللي معاك منهم وتخلص اختامك، أمورك تمام، تقدر تسافر عن طريق المنافذ وأمورك سهالات إن شاء الله. حملة بادر أطلقتها دولة الكويت بالمبادرة بالخير، ودايما الكويت تبادر بالخير، هي بادرت بالخير، بس عقب 17/6/2024 لا تلوم إلا نفسك. اللهم بلغت، اللهم فاشهد. السلام عليكم. شكرا شكرا ميلم. විශේෂයෙන්ම මෙන්න මේ වීඩියෝ එක ඔයාලට ගොඩාක් වටිනවා. අරාබි භාෂාවක් දන්න නැති කෙනෙක්. ඒ වගේම ඔයාලට පැහැදිලි කරන්න බැරුව දැන් කොච්චර කිව්වත් එයාලා නැහැ නැහැ යන්න එපා. ඔයාට එන්න බැරුව යයි. ඔයාට අරවතියේ මේවතියේ ප්‍රශ්න තියෙයි කියලා කියන අයට මෙන්න මේ වීඩියෝ එක පෙන්වනවා නම් එයාලට පැහැදිලිව තේරෙයි. නමුත් සමහරවන් කපටි කමට එවන්නේ නැතුව තියාගෙන ඉන්න බලන අය නම් කොච්චර කිව්වත් උන් පිළිගන්නේ නැහැ. ඒ වුණාට ඔබට පුළුවන් නම් මෙන්න මේ පොදු සමාව කාලේ යන්න පුළුවන් හැකියාව තියෙනවා. මම බල කරන්න. මොකද දැන් පොදු සමාව නැහැ කියලා දැන් ඉස්සරහට ගියත් අතනමුඩ ගත්තොත් අනිවාර්යෙන් finger තියලා තමයි එවන්නේ. ඒ වුණාට ලංකාවට යන්න යන්න කියලා කියන්න බැරි තත්ත්වයක් තියෙනවා. ওই තිරසන්ව නිසා වම් බලන්න ඉස්සර අර වීඩියෝ එකේ ඔයා කියනවා ලංකාවේ ණය ඉවර කරන්න අනිවාර්යෙන් ශ්‍රමික විදියට අපි එවන්න ඕනලු විදේශගත වෙන්න. උන්ගේ දරුවන් සමග උන් සතුටෙන් ජීවත් වෙනවා. එතකොට අපි මේ රටවල වල අපේ දරු පවුල් දාලා ඇවිල්ලා දුක් වෙන්න ඕනේ. මේ වගේ තිරසන්ව ඉන්නකොට පාලනේ අපි ගියාට අපිව නැවතත් පටවන්නමයි උත්සාහ කරන්නේ. කල්පනා කරලා බලන්න හරි දේ කරන්න. අවසන් වෙනකම් බලපු සීල් දනාටම බොහොම ස්තුතියි. දන්න තයාලවන්ටත් ෂෙයාර් කරන්න පුළුවන් නම් ලයික් එකක් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න සීල් දනාටම දෙවි පිහිටයි.